අයිබෝන් ඔයා මේක තුලා ඉන්නේ Geek YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා Windows Office මේ වගේ දේවල් ගොඩක් වෙලාට අපි කරන්නේ ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරන එක. හැබැයි මේ මෑතකදී පවා මම දන්න කිහිප දෙනෙක්ට විච්ච ප්‍රශ්නයක් තමයි විවිධ ransomware විවිධ virus වර්ග මේ cracks එක එනවා. ඉතින් මේක සාමාන්‍ය දෙයක්. මොකද මේ crack එකක් මේ විදිහට අන්තර්ජාලයට දානවා කියන්නේ මේක පිළිවෙස් මොකක් හරි හේතුවක් තියෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාට ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් දත්ත මේ වගේ ගොඩක් වටින දේවල් නැති වෙන්න මේක ප්‍රධානම හේතුවක් වෙනවා. මෙන්න මේ නිසා තමයි හැමතිස්සෙම genuine Windows පාවිච්චි කරන්න කියලා කියන්නේ. කොහොමද මේ වගේ Windows මිලදී ගන්න ලොකු මුදලක් වැය කරන්න ඕන නිසා තමයි කලින්ම GVGmall කියන වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරේ. මේක හරහා අපිට හැකියාව තිබුණා ගොඩක් අඩු මිලකට කීස් වගේ දේවල් මිලදී ගන්න. ඉතින් මෙතනදී ගේම් වල කීස් වෙන්න පුළුවන්, විවිධ softwares වල කීස් වෙන්න පුළුවන්. මේ හැමදේටම අමතරව Windows සහ Office කියන දෙක OEM කීස් පාවිච්චි කරලා අපිට ඇක්ටිව් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ OEM keys කියන්නේ මොනවද කියලා මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඒ වීඩියෝ බලන්න නැත්නම් මම පළල description එකේ link එක දාලා තියෙනවා. කොහොම නමුත් ඉතින් අපි දන්නවා මේ වෙද්දී අපි දෙසැම්බර් මාසේ ගත කරන්නේ ඉතින් ක්‍රිස්මස් එකත් එක්ක හැමතරම් විවිධ tag offers වගේ දේවල් තියෙනවා. ඉතින් GVG mall එකේ අපිට ක්‍රිස්මස් එකත් එක්ක විශේෂ දේවල් කිවියක් බලා ගන්න හම්බෙනවා. ඒ ගැන දැනුවත් කරන්න සහ Windows 10 හරියටම ඇක්ටිව් කරන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ කතා කරන්නේ. වීඩියෝ පටන් ගන්න කලින් Geek YouTube channel එකට අලුතෙන් එකතු වෙන එන්නම් මතක දෝ පල්ලා ඇතේ රතු පාට subscribe button එක දැම්ම press කරන්න අමතක කරන්න එපා. GVG mall website එකේ link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ක්‍රිස්මස් link එකට ගියාට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙනවා. මොන හරි දෙයක් ඔය මේ site එකේ මිලදී ගත්තොත් ඔයාලට අනිවාර්යයෙන්ම chance එකක් හම්බ වෙනවා තවත් මොකක් හරි gift එකක් win කරන්න. ඉතින් lucky box කියලා icon එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේකට press කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මොකක් හරි gift එකක් ජයග්‍රහණය කරන්න. මේක සමහරවිට game එකක් වෙන්න පුළුවන්, software එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මොන හරි දෙයක් මිලදී ගත්තොත් ඔයාලට එක අවස්ථාවක් ලැබෙනවා මේ වගේ මොකක් හරි තෑගයක් ජයග්‍රහණය කරන්න. ඉතින් ගොඩක් වෙලාට games වල පාව CD keys කියන්නේ ගොඩක් මිල අධික දේවල්. ඉතින් GVG mall එකට આવොත් ගොඩක් අඩු මිලකට ඔයාලට මේවා මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් Windows 10 එක අපිට බලා ගන්න හම්බ වෙනවා $17කට US dollars 17කට තමයි මේ වෙද්දි ඒක සෙල් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මම description එකේ දාලා තියෙනවා Geek 18 කියන කෝඩ් එක. මේ Geek 18 කියන කෝඩ් එක පාවිච්චි කරොත් ඔයාලට මේ Windows 10 Pro එක $13කට මිලදී ගන්න හැකියාව තියෙනවා. 13.59කට ඔයාලට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් $200කට කිට් වෙන ප්‍රමාණයක් දීලා මිලදී ගන්න ඕනේ Windows 10 genuine විදියට ඔයාලට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. $13.53ක් දීලා. ඉතින් link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් මේක මිලදී ගන්න ඔයාලට පුළුවන් ඔයාලට කොච්චර keys ප්‍රමාණයක් ඕනද අපිට buy now button එක press කරන්න පුළුවන්. මේ විදිහට කරාට පස්සේ ඊළඟට අපි යනවා sign up වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දැනටමත් account එකක් හදලා නැත්නම් ඔයාලට පුළුවන් Facebook Google වලින් sign වෙන්න. නැත්නම් ඔයාලට account එකක් හදලා මෙතනින් යන්නත් හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී අපි ඩිස්කවුන්ට් කෝඩ් එක ඇඩ් කරන්න පුළුවන්. මේක කරපු ගමන් ඔයාලට පේන සම්පූර්ණයෙන් මම කලින් කිව්ව විදිහට මිල අඩු වුණා. දැන් ඔයාලට පුළුවන් ඕඩර් එක ප්ලේස් කරන්න. ඊට පස්සේ ඔයාගේ ඕඩර් සෙක්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කී එක ඔයාලට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාගේ Windows වලට යන්න පුළුවන්. Windows වල ඔයාලට මේ පේන දේ settings වලට ගිහිල්ලා ගොඩක්ම පහසුවෙන් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එක ඇක්ටිව් කරගන්න. එතකොට තවදුරටත් Windows activation කරන්න කියලා ඔයාලට message එකක් එන්නේ නැහැ. site එකේ පොඩි watermarks එන්නේ නැහැ. ඊට පස්සේ තවදුරටත් කිසිම virus එකක් නැහැ. මොකද activators cracks මොකුත් පාවිච්චි කරලා නැහැ. සම්පූර්ණයෙන්ම genuine විදියට ඔයාලට Windows use කරන්න හැකියාව ලැබෙනවා. මේ කෝඩ් එක use කරාට පස්සේ ආයේ Windows expire වෙන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ කීක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම Office package එක ගැන කතා කරොත් අපිට Office package එකත් බලා ගන්න අපිට 2016 කියන version එක. ඒකටත් මම link එක පල්ලා description එකේ දාලා තියෙනවා. මේක $47.99. ඔයා මේක මිලදී ගන්න කියලා $230ක් යනවා. ඉතින් $47.99ට 83ක discount එකක් එක Office 2016 කියන version එකත් ඔයාලට අරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මම කලින් කිව්ව විදිහට ඔයාලට මේ order එක place කරාට පස්සේ කලින් විදිහටම Christmas නිසා ඔයාලට විශේෂ gift එකක් ලැබෙන්න අවස්ථාවක් තියෙනවා. ඒක නිසා order section එකේ අනිවාර්යයෙන්ම lucky gift එක try කරලා බලන්න. ඉතින් මම හිතනවා ඔයාලට idea එකක් එන්නේ නැති කියලා. ඉතින් අපි ඇයි මොකටද softwares කියන දේවල් සල්ලි මිලදී ගන්න ඕනේ? නිකන් crack එකක් දාගෙන අපේ පරිගණකයේ තියෙන දත්ත හැමදේම අනතුරේ දාගන්නට වඩා ගොඩක් ලොකු මුදලක් වියදම් කරන්න අමාරු එක සාධාරණයි. ඒක නිසා OEM කී එක කියන සෑහෙන්න හොඳ දෙයක්. ඉතින් මම හිතනවා මේ message එක වගේ යාළුවන්ට වැදගත් වේවි කියලා. ඒක නැත්නම් මතක දෝ share කරන්න. පල්ලා තිරතු පොඩ subscribe button එක press කරොත් ඉස්සරහට අපි දාන වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. අපි ආයෙත් අලුත් වීඩියෝ එකක් හැම එකක් ඔයාලා හැමෝටම සුබ දවසක්.